ඉතින් රයිට් ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ තවත් බිල්ඩ් එකකට. ඉතින් මේක Ryzen 5 5600G හැමෝම ඉල්ලනවා බිල්ඩ් එකක් තමයි මේක. ඉතින් මොනිටර් එක විතරයි used මාස 3ක වොරන්ටි එකක් එනවා. ඒකත් IPS frameless HP එකෙන් දාලා තින්නේ 23.8 මොනිටර් එක. මේ full set එක අපි Antec casing එකක් use කරලා තිනවා with 4 ARGB fans එනවා. Antec casing එකට අපි මේක unbox කරලා බලමු. අපි ඊට කලින් මේ තියෙන components ගැන කතා කරගෙන ඉමු. ඉස්සෙල්ලා අපි කතා කරගමු power supply. power supply එක තමයි උඩින්ම තියෙන්නේ. power supply එක තමයි Aura GP 550 supply එකක් තමයි අපි use කරන්නේ. ගොඩාක් දුරට මේ Ryzen builds වල කට්ටිය සාමාන්‍යයෙන් ගොඩාක් අඩුවෙන් හදලා දෙනවා මේ builds. ඉතින් ඒවල දාන්නේ හැමෝම 450 supply එක. 450 supply එක දාලා දෙන එක කස්ටමර්ට අවාසි. ඒක ගන්න කෙනාට අවාසියක් වෙනවා. මොකද කිව්වොත් 550 එකකටත් අඩුම තරම යන්න ඕනේ. අපි VG එකට අප්ග්‍රේඩ් වෙනවා නම් අපි සාමාන්‍යයෙන් Ryzen build එකක් හදලා 2GB 4GB VG එකකට යන්නේ නැහනේ. අපි යන්නේ 6GB එකකින් උඩ VGS වලට. සාමාන්‍යයෙන් RTX 3050 වෙන්නත් පුළුවන් ගොඩාක් දුරට. ඉතින් ඒ වගේ VG එකට අප්ග්‍රේඩ් වෙනකොට අපි අනිවාර්යයෙන්ම power supply එක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. අපි 450 power supply එකක් දාලා PC එක මෙලදී ගත්තොත් අඩුවට එතකොට මොකද වෙන්නේ? තව රුපියල් 5000ක රුපියල් 4000ක වෙනස බලලා අපි 450 දාලා ගත්තාට පස්සේ අපි VG එකට අප්ග්‍රේඩ් වෙනකොට අන්න සප්ලයි එකත් එක්කම දාන්න වෙලා තියෙන්නේ. එතකොට මොකද වෙන්නේ? එතකොට ඔයාලගේ බජට් එක ඩබල් වෙනවා. ඉතින් ඒක නිසා අපි අනිවාර්යයෙන්ම 550 එකෙන් උඩ සප්ලයි තමයි අපේ බිල්ඩ් ඔක්කොටම දෙන්නේ කස්ටමර්ට වාසි ඒක. ඉතින් ඒක නිසා තමයි අපි මේ 550 සප්ලයි එකම Aura GP 550 gaming සප්ලයි එකම අපි යූස් කරන්නේ. ඉතින් ඒ වගේම අනිත් එක තමයි මේකේ මදර්බෝඩ් එක. මදර්බෝඩ් එක අපි තෝරගන්නේ Asus Prime එකෙන් තමයි තෝරගන්නේ. මදර්බෝඩ් එක මොකද කියලා කිව්වොත් ගොඩාක් දුරට MSI එකට වැඩිය Asus Prime එකේ price එක ඔයාලා දන්නවා ඕන තැනක search කරලා බලන්න රුපියල් 33000 32000 අතර තමයි යන්නේ. නමුත් අපි දෙන්නේ ඔයාලට රුපියල් 28000කට විතර වගේ තමයි මේක තියෙන්නේ. 28000ට අඩුයි 28500ක් 28000ක් අතර වගේ තමයි යන්නේ. ඉතින් ඒ ගන්න තමයි අපි ඔයාලට Asus Prime board එක දෙන්න අවුරුදු 3ක් warranty. ඉතින් Asus Prime එකෙන් තමයි තෝරගෙන තියෙන්නේ MSI gigabyte නෙමෙයි Asus Prime එකෙන්. හරි. එතකොට ඊගාව එක අපි කතා කරොත් එහෙම processor එක. මේ තියෙන processor එක ඔයාලා තින් මම කලින්ම ගියා processor එක මොකක්ද කියලා. මේක core 6ක් threads 6ක් core 6යි threads 12ක් වගේම inbuilt graphics එනවා මේ processor එකේ. ඔයාලට game ගැන කතා කරොත් එහෙම Forza Horizon 4 එක 5 එක Far Cry 6 එක ඒ games මේක smooth එකේ play කරගන්න හැකියාව තියෙන. ඒ වගේම ඔයගොල්ලන්ගේ වැඩ editing වැඩ වලට super processor එක තමයි Ryzen 5 5600G core 6යි threads 12ක් එනවා. ඉතින් මේ processor එකේ ඒ වගේම අපි RAM එක තෝරගෙන තිනවා PNY brand එකෙන් තමයි RAM එක තෝරගෙන තියෙන්නේ. 16GB single එකක් තමයි අපි තෝරගෙන තියෙන්නේ. මොකද motherboard එකේ slot දෙකයි එන්නේ. ඉතින් අපි ඒක නිසා RAM එකයි තෝරගෙන තියෙන්නේ. PNY brand එකේ 16GB single stick එකක් තමයි තෝරගෙන තියෙන්නේ. ඒ වගේම storage device ගැන කතා කරොත් එimhe 500GB storage device එකක් අපි මේ build එකට ඔයාලට දෙනවා. ඔයගොල්ලන්ගේ Windows එක ඒ වගේම තවත් ඔයගොල්ලන්ගේ games මොනවාරි තව ගබඩා කරගන්න 500GB හොඳටම ප්‍රමාණවත්. ඕනනම් තව 1TB තියෙනවා 2TB තියෙනවා. ඔයගලන්ට ඕන නම් ඒක චේන්ජ් කරගන්න පුළුවන්. ඒතර බජට් එක එතකොට කතා කරගන්න පුළුවන්. ඒ වගේම keyboard mouse අපි වෙනම දෙන්නේ Jedel එකෙන් GM 1160 මේ mouse එක දෙන්නේ. මේ mouse එකේ ඔයාලට controlling facility එකක් තියෙනවා. පොඩි button එකක් through button එකක් හරහා. ඉතින් මේක තමයි mouse එක විදිහට හම්බ වෙන්නේ. ඒ වගේම මේ තියෙන keyboard එක අවසාන keyboard එක අපි ළඟ තියෙන ආපහු stock නැහැ ගන්න. ඩීලර් ගාවත් නැහැ stock ගන්න මේ keyboard model එකේ. model එක K32 model එක මේක තමයි keyboard එක විදිහට එන්නේ. හැමෝම ආසයි මේ black නෙමෙයි ash එකයි white එකයි වගේම orange එකයි mix වෙලා දිනකොට අමුතුම ලස්සනක් තියෙන. ඉතින් අපි මේක build කරලා ඉවරනට පස්සේ game එකක් එහෙම play කරනකොට මේ keyboard එකෙන් තමයි play කරන්නේ. අපි මේක මේකේ look එක අපි එතකොට බලමු. දැන් තියෙන අපිට casing එක ගැන කතා කරන්න. casing එක අපි unboxing කරගමු එනවා. රයිට්. ඉතින් මේක තමයි අපි තෝරගත්තු casing එක Antec brand එකේ AX61 Elite කියන casing එක with 4 ARGB controllable fans 4ක් එක්කලා තමයි එන්නේ. ඉතින් casing එක ගැන කතා කරනවා අනිවාර්යයෙන්ම ගොඩ දෙනෙක් casing එක change කරලා ඉල්ලනවා. එයාලා කැමති glass එක වගේ තියෙන එක ඒගොල්ලන්ගේ choice එක වෙන්න පුළුවන්. නමුත් ඒකෙන් ලොකු දෙයක් වෙන්නේ නැහැ ඇතුලේ තියෙන components වලට. ඒ වගේ glass casings ඒ කියන්නේ use කරන කට්ටියට ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් fans අපි දාන්නේ ඇයි? අපි fans දාන්නේ ඇයි කියලා කිව්වොත් එහෙම fans දාන්නේ machine එකේ ලස්සනට නෙමෙයි. machine එකේ ඇතුලේ components වලට යම් කිසි දෙයක් ලබා දෙන්න. ඒ කියන්නේ එයා එකක් ලබා දෙන්න තමයි අපි ඉස්සරහට fans එක්කලා හොඳ casing එකක්
සාමාන්‍යයෙන් අපේ මැෂින් එකට තෝරගන්න. ඉතින් එහෙම තෝරගන්නකොට සම්පූර්ණයෙන් ග්ලාස් වලින් වට වෙච්ච කවර් වෙච්ච කේසින් එකකට යනවට වැඩිය මේ වගේ ඉස්සරහා මාෂ් එක දැල වගේ තියෙන කේසින් එකකට යන එක ගොඩාක් වටිනවා. ඇතුලේ තියෙන කම්පෝනන්ට්ස් කිව්වොත් ඒ VG එක මදර්බෝඩ් එක RAM එක ඒ ටිකට ඉතින් ඒවා සාමාන්‍යයෙන් සෙල්සියස් ගානකට හීට් වෙනවා. ඉතින් ඒවා නිවන්න ඕන. ඉතින් මේකෙන් එයා ඉන්ටේක් එක ගන්න මේකෙන් එයා අවුට් එක කරනවා. එතකොට මෙතනින් එයා ඉන් එක ගන්න බැරි වුණොත් එimhe හරියට එතකොට හීට් ඉෂුස් වෙන්න පුළුවන්. එක එක දේවල් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඕගොල්ලෝ මැෂින් එකක් බිල්ඩ් කරනකොට අනිවාර්යයෙන්ම මේ වගේ දැල තියෙන එකක් ගන්න. සාමාන්‍යයෙන් මම මගේ channel එකේ ගිය පාර ගෙනාවා කේසින්ස් වගේක් ඉස්සරහා ග්ලාස් එක තියෙන කේසින් එක ඒකේ දෙපැත්තේ තියෙනවා සාමාන්‍යයෙන් මෙන්න මෙච්චරක් විතර සයිස් එකට තියෙනවා මෙන්න මේ වගේ මාෂ් කෑල්ලක් තියෙනවා. තීරු දෙකක් තියෙනවා දෙපැත්තෙම. ඉතින් ඒක නිසා ඒකට එයා ඉන්ටේක් එකක් ඇදලා ගන්නවා. ඒක සාමාන්‍ය මට්ටමේ මේ වගේ ලොකුවට ගන්නෙ නැහැ. සාමාන්‍ය මට්ටමෙන් දෙපැත්තෙම එයා ඒක ඇදලා ගන්නවා. ඒක නිසා ඒ කේසින්ස් තිබ්බොත් මම දාලා දෙනවා. දැන් ඒ කේසින්ස් ගන්න නැහැ. ඒ කියන්නේ ඩීලර් ගාවත් ඒ කේසින්ස් ඉවරයි out of stock. ඉතින් අපි ඒක තමයි මේ Antec brand ඒ කේසින් එක දැන් හැමෝටම රෙකමන්ඩ් කරන්නේ. ඉතින් අනිත් එක ARGB ෆෑන් 4ක් එක්කලා තමයි එන්නේ. ඔයගලන්ට පුළුවන් මෙතන බටන් එක through මේක මොකද්ද චේන්ජ් කරගන්න කලර්ස්. ඉතින් ඕන්නම් ඕෆ් කරලා දාන්නත් ඒ හැකියාවක් තියෙනවා. එහෙනම් අපි යම් මැෂින් එක බිල්ඩ් කරන්න ඊට පස්සේ අපි ඊටු ටික කතා කරගමු. ඉතින් Asus Prime board එක ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. MSI එක මේ විදිහටම වගේ තමයි ඉතින් තියෙන්නේ ඔක්කොම පැකින් එක. මේකේ CD එකක් දීලා තියෙනවා. driver CD එකක්. MSI ළඟ නම් එහෙම driver CD එකක් නැහැ. මේගොල්ලන්ගේ දීලා තියෙනවා. ඉතින් මේක through අපිට පුළුවන් මේක drivers ටික හරියටම දාගන්න. ඒ වගේම catalogs ටිකක් තියෙනවා. මෙන්න මේ විදිහට catalog book එකක්ම තියෙනවා ඒගොල්ලන්ට. ඊට පස්සේ ඉතින් back plate එක තමයි තියෙන්නේ. අපි එන මේක unbox කරගමු. unbox නෙමෙයි unpack කරගමු නේද? අපි unbox කරගත්තානේ. දැන් තියෙන්නේ pack එකකින් එළියට ගන්නනේ. right ඉතින් මෙන්න මේ විදිහට තමයි board එකේ look එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. Asus Prime එකේ. ඒක look එකක් තියෙනවානේ. මේක තමයි board එක එන්නේ. නම් අපි මේක දැන් processor එක තියාගමු. right ඉතින් අපේ PC එක අපි build කරගෙන අවසానයි. ඔයාලා දැක්කා මේකේ motherboard එක, ඒක processor එක, RAM එක, NVMe එක අපි මේකට assemble කරන එක ඔයාලා දැක්කා. casing එකේ දැක්කේ නැහැ fans ටික. ඉතින් fans ටික මේ විදිහට තමයි casing එකේ එන්නේ. ඔයාලන්ට මේකේ fans ඔක්කොම control කරන්න පුළුවන් උඩ button එකක් කරහා. මම ඒක කලින් කිව්වා. ඉතින් මේ Forza Horizon 4 game එක තමයි මේ play වෙන්නේ. මේ benchmark එකක් තමයි දාලා තියෙන graphics high මේ range එකේ තමයි තියෙන්නේ. ඉතින් අපි පොඩ්ඩක් machine එක ඇතුලේ දැන් පොඩ්ඩක් video එකෙන් බලමු. හරි මේ තියෙන අපි මේකට ඔයාලට දෙන කීබෝඩ් එක සුපිරි කීබෝඩ් එක තැඹිලි පාට බටන්ස් වගේම අලු පාට සුදු පාට කවල මේ තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි බිල්ඩ් එකේ ලුක් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන සම්පූර්ණ ලුක් එක. ඔයාලගේ ටේබල් එකෙන් තිබ්බට පස්සේ ඉතින් මවුස් එක තමයි ඔය තියෙන්නේ ටේබල් එකේ උඩ.
ඉතින් ඔයාලා මේ දකින්නේ බෙන්ච්මාර්ක් ටෙස්ටිං එකක්. ඉතින් අපි ගේම් එකත් පොඩ්ඩක් ප්ලේ කරලා බලමු කොහොමද මේකේ පර්ෆෝමන්ස් කරන්නේ කියලා. ඉතින් අපි මේ ගේම් එක ප්ලේ කරන වීඩියෝ ක්ලිප් එක ඉදිරියේදී ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ විදිහට තමයි මැෂින් එක ඇතුලේ ලුක් එක තියෙන. නම් අපි දැන් ගේම් එක පොඩ්ඩක් ප්ලේ කරමු. 1000ක් වුණා. ඉතින් ඕගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි අපිත් එක්ක රැඳිලා ඉන්න අපේ ෆෑන් බේස් එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි හිමීට මේක ඉවරයක් කළා දාමු. මේ වීඩියෝ එක අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අපි ගේම් එකට ප්ලේ කරලා වීඩියෝ ඉවර කරමු. A new beginning to the festival that never ends. Don't go anywhere. Horizon is here to stay.